යාළුවනේ අද ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්න අපේ laabay.com YouTube channel එකට. අදත් මම ඔයගොල්ලන්ට විශේෂ දෙයක් ගෙනල්ලා තියෙන්නේ. අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති Carina කාර් එක. ඒකේ 210 212 කියලා එකක් තියෙන වාහනයක් තියෙන වාහන දෙකක් තියෙන මොඩල් දෙකක්. ඒ මොඩල් දෙකෙන් 210 කියන අර 210 කියන්නේ මේ ටච් AC මොඩල් එකකුයි liver එක තල්ලු කරන මොඩල් එකකුයි තියෙනවා. ඒකේ මේ liver එක තල්ලු කරන මොඩල් එකේ AC එක තියෙන මේ වාහනයක ටීක් ඩෑෂ්බෝඩ් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. මේ කම්ප්ලීට් ඩෑෂ්බෝඩ් එකම තියෙනවා. මේකේ මේ ඔය ටීක් පැනල් කැඩිලා එහෙම කට්ටිය ඉන්නවනම් මේ කියන්න ඒගොල්ලන්ට තමයි මම මේ ගෙනල්ලා තියෙන්නේ. යාළුවෝ කීප දෙනෙක් මේ ඉල්ලලා තියෙනවා. මේ හොඳට බලන්න මේක ඔයගොල්ලෝ මොඩල් එකද කියලා. එයා බෑග් ෆෝන් නම් ඒවා තියෙනවා කැබියෝල් ඒ හැමදේම තියෙනවා. මොකද දැන් මේක මේ අර පපඩම් වගේ කඩලා යනවනේ ගොඩක් කට්ටියගේ. මේ ගන්නේ මේ මැටීරියල් එක හොඳට මේ කියන්නේ කර වෙච්ච එකක් නෙමෙයි. මේ හොඳටම තියෙනවා. දැන් ගොඩක් මේවා මේ අල්ලන්න බෑ ගලවන්න බෑ. පරණ හින්දා කැඩිලා යනවා. ඉතින් මේ දැන් ජපානෙත් මේවා ගන්න නම් නැහැ ගොඩක් වෙලාවට. මේ යාළුවෝ වෙනුවෙන්ම බොහොම අමාරුවෙන් තමයි මේක අපි මේ හොයලා ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ අවශ්‍ය කට්ටිය ඉන්නවනම් ඉක්මනට කමෙන්ට් එකක් දාන්න මම ඒගොල්ලන්ට මේ ගැන විස්තර දෙන්න. තවත් Carina එකේ බඩු මොන හරි අවශ්‍යම අපි තව Carina කියන්නේ 212 එකෙත් දාලා තියෙන. ඒ කියන්නේ ටච් AC එන මොඩල් එක තියෙන්නේ. මේ AC මොඩල් එක නෙමෙයි. ටච් බටන් එන මොඩල් එකේ AC එන මොඩල් එක මම දාලා තියෙන්නේ. ඒකත් ඒ ළඟදිම. එතකොට තව Carina එකේ හරි Carina නොවන තව වාහනවල හරි මොන හරි අවශ්‍ය දේවල් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාලා ඉල්ලන්න. මම ඒක ඔයගලන්ට අනිවාර්යෙන් ගෙනල්ලා දෙනවා. ඔයගොල්ලෝ කියන්නේ ඔයගලන්ට වාහනයක් තියෙන්න පුළුවන් දැනට නැත්නම් අනාගතේ හරි වාහනයක් ගන්න පුළුවන්. ඒකින්ද ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා bell එක all දාලා තියාගන්න. මේක සමහරවිට ඔයගලන්ට දන්නේ නැති දේවල් තියෙනවනේ දැනගන්නත් පුළුවන් වාහනවල parts ගැන. ඉතින් යාළුවෝ සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් කමෙන්ට්ස් දාලා ඉල්ලන්න.